කොහොමද ඔයා හදපු YouTube channel එක name එක change කරන්නේ? සම්පූර්ණ විස්තර දැනගන්න ඔයාට පුළුවන් මේ වීඩියෝ එක end වෙනකම් බලන්න. Hello friends, මගේ නම චින්තක. මම freelancer designer කෙනෙක්, ඒ වගේම digital marketer කෙනෙක්. මේ channel එකෙන් ඔයාට YouTube, SEO, ඒ වගේම digital marketing සම්බන්ධව අලුත්ම වීඩියෝ බලන්න පුළුවන්. channel එකට subscribe කරන්න. ඒ වගේම මේ දකුණු අත පැත්තේ තියෙන bell icon එක click කරොත් මම අලුතෙන්ම වීඩියෝ එකක් upload කරාට පස්සේ ඔයාට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් අපි බලමු කොහොමද ඔයාගේ YouTube channel එකේ name එක change කරගන්න විදිය. මුලින්ම ඔයා කරන්න ඕනේ name එක change කරන්න හදන account එකට log වෙන එක. ඊළඟට ඔයා YouTube home වලට යන්න. ඊළඟට ඔයා youtube.com වල කෙරවලටම account කියලා type කරන්න. ඊළඟට enter කරන්න. ඊළඟට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඔයා මෙතන ඔයාගේ name එක තියෙන තැන edit on Google කියලා තියෙනවා. අන්න එක click කරන්න. ඊළඟට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ YouTube channel එකේ name එක change කරගන්න. ඔයා කැමති name එකක් මෙතන enter කරලා ඊළඟට okay කරාට පස්සේ ඔයාගේ name එක change වෙනවා. ඔයාට පුළුවන් ඔයා කැමති ආකාරයෙන් මෙන්න මේ විදිහට ඔයාගේ name එක change කරගන්න. ඔයාට කරන්න තියෙන්නේ youtube.com/account වලට යන්න එක. ඊට පස්සේ ඔයා මෙතනින් edit on Google දුන්නට පස්සේ ඔයාගේ name එක change කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් මෙතනින් බලා ගන්නවා account එකට අදාළ additional features මොනවද කියලා. ඊට අමතරව ඔයා තව brand account හදලා තියෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ link එකෙන් ගිහිල්ලා ඔයාගේ brand account තව මොනවද හදලා තියෙන්නේ කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ කාට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඒ වගේම අමතක කරන්න එපා channel එකට subscribe කරන්න. ඒ වගේම පල්ලෙහාන් comment කරන්න ඔයාගේ අදහස් සහ යෝජනා ඊළඟ වීඩියෝ එකකින් මෙමු. take care. bye.